අපි එනම් බලමු කොහොමද EzBiz සිස්ටම් එකත් එක්ක මුල්වට සම්බන්ධ වෙන කෙනෙක් ඔයාගේ account එක create කරගන්නේ, ඒ වගේම ඔයාගේ business profile එක create කරගන්නේ, ඒ වගේම ඔයා business profile එක create කරගෙන account එක create කරගෙන මේ EzBiz සිස්ටම් එකත් එක්ක සම්බන්ධ වුණාන් පස්සේ ඔයාගේ ව්‍යාපාරික කටයුතු මේ සිස්ටම් එකත් එක්ක ආරම්භ කරන්න ඉස්සෙල්ලා මූලිකවම කරන්න ඕන මොන වගේ දේවල්ද කියන දේ ගැන අපි මේ වීඩියෝ එකෙන් බලමු. හරි, එහෙනම් මම මගේ account එක create කරගන්න මම යනවා මෙතන get start කියන බටන් එකට. right, එහෙනම් මම මේ බටන් එක ක්ලික් කරනවා. right, මම get start කියන බටන් එකට ආවම පස්සේ මට එන්නේ මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතෙන්දි මට පුළුවන්කම තියෙනවා මගේ account එක create කරගන්න. මෙතෙන්දි username එක, ඒ වගේම password එක, ඒ වගේම password එක රීටයිප් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන වාට පේන්න තියෙන මේ ඉංග්‍රීසි අක්ෂර ටික වාට තියෙන මෙතන බ්ලොක් එකේ ටයිප් කරලා ඉවරලා create account කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ account එක create කරගන්න. හරි, එහෙනම් මම දැන් මේ ටික fill කරගෙන තියෙනවා. මම මෙතන create account කියන බටන් එකෙන් මගේ EzBiz වල account එක මම create කරගන්නවා. මෙන්න මේ විදිහට අපි EzBiz තුල account එක create කරගත්තාන් පස්සේ අපිට පුළුවන්කම තියෙනවා අපේ business profile එක create කරගන්න. මෙතෙන්දී ඔයාගේ business එකේ name එක ඔයාලට දෙන්න පුළුවන්. ඔයාගේ first name එක, ඔයාගේ last name එක, ඔයාගේ email එක, ඔයාගේ mobile number එකක්, ඔයාගේ mobile number දෙවෙනි එකක් තියෙනවා නම් ඒක, ඒ වගේම fixed line phone number එකක්, ඔයාගේ address එක, ඔයාගේ city එක, ඒ වගේම මෙතෙන්දී ඔයාගේ අනන්තව තහවුරු කරන්න ඔයා මෙතෙන්දී identity card එක, driving license එක, passport එක කියන මෙන්න මේ තුනෙන් එකක් සඳහන් කරලා ඊට අදාළව number එක මෙතන සඳහන් කරලා ඒකේ දෙපැත්තම ඡායාරූප දෙකක් මෙතෙන්දී ඔයාට අප්ලෝඩ් කරන්න සිද්ධ වෙනවා. right, එහෙම කරන් පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ මෙතන create business profile කියන බටන් එකට ගිහිල්ලා ඔයාගේ business profile එක create කරගන්න. හරි, මේකට මගේ සියලු විස්තර මම මෙතන fill කරගෙන තියෙනවා. දැන් මට පුළුවන් මගේ business profile එක create කරගන්න. හරි, මම business profile එක create කරගත්තන් පස්සේ මගේ mobile number එකේ verification එක මෙතනදී ඉල්ලනවා. right, මේ වෙනකොට ඔයාගේ phone එකට ලැබිලා තියෙනවා OTP number එකක්. මෙන්න මේ OTP number එක මෙතනදී ඔයා සඳහන් කරන්න ඕනකම තියෙනවා. right, දැන් මට පුළුවන් මේක verify කරන්න. මෙන්න මේ විදිහට මගේ මොබයිල් නම්බර් එක වෙරිෆයි කරගත්තන් පස්සේ මට එනවා මේ වගේ පැකේජ් එක සිලෙක්ට් කරගන්න. මගේ බිස්නස් මොඩල් එක අනුව මට පුළුවන් මට අවශ්‍ය කරන පැකේජ් එක මෙතනදී සිලෙක්ට් කරලා ලබා ගන්න. මෙතනදී ෆ්‍රී ට්‍රයිල් එකක් තියෙන දවස් 7ක, ඒ වගේම බේසික් පැකේජ් එකක් තියෙන, ස්ටෑන්ඩඩ් පැකේජ් එකක් තියෙනවා, ප්‍රීමියම් පැකේජ් එකක් තියෙනවා, සහ කස්ටම් පැකේජ් එකක් තියෙනවා. මේ පැකේජ් වල එකින් එකට ඔයගොල්ලන් ලබා ගන්න පුළුවන් සේවය වෙනස් වෙනවා. ඒ අනුව තමයි මේ පැකේජ් වල ගණන් තීරණය වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ ගැන අධ්‍යයනය කරලා ඉවරලා ඔයාගේ බිස්නස් එකට ගැලපෙන පැකේජ් එක මොකක්ද කියන දේ මෙතනින් තෝරලා ඉවරලා ඔයාගේ account එක create කරගන්න. right, මම යන මුලින්ම මෙතන 7 days free trial එක active කරගන්න. හරි, මම free trial එක active කරගත්තා පස්සේ මට තියෙන මෙන්න මේ වගේ interface එක මෙතෙන්දී සඳහන් වෙනවා පැය 4 කාලයක් යනවා කියලා. මේක verification එක okay වෙන්න මේක account verify වෙච්ච ගමන් ඔයාගේ phone එකට ඔයා දීලා තියෙන number එකට ඔයාලට message එකක් එනවා ඔයාගේ account එක verify වෙලා තියෙන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් ඔයා දීපු username එක සහ password එක දාලා මේ system එකට login වෙන්න. හරි. හරි, එහෙනම් මගේ මේනකොට මගේ account එක verify වෙලා තියෙන්නේ. මම දැන් පුළුවන් මෙතන sign in කියන බටන් එකෙන් මේ system එකට log වෙන්න. හරි, එහෙනම් මම දීපු username password මම දැන් දාගෙන තියෙනවා. මම මේ system එක දැන් මේ විදිහට login වෙනවා. right, අපි username password දාලා මේ system එක login වුණාන් පස්සේ මට මෙන්න මේ වගේ message එකක් මෙතනින් pop up වෙනවා. මේ pop up වෙන message එකේ තියෙනවා create your first store කියලා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඔයාලට මේ system එක තුල ඔයාලට stores කීපයක් ඔයාලට පවත්වාගෙන යන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ මුල්ම store එක create කරන්න කියලා තමයි මෙතනදී message එකේදී ඔයාලට සඳහන් කරලා තියෙන්නේ. right, දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන create now කියන බටන් එකෙන් ඔයාගේ මුල්ම store එක create කරගන්න. right, එහෙනම් මම යනවා create now කියන බටන් එකට. right, create now කියන බටන් එක දැන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. මෙතෙන්දි මට පුළුවන් මගේ store එක create කරගන්න. මෙන්න මෙතෙන්දී ඔයා stores create කරද්දී හොඳට මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. මෙතන සඳහන් කරන වගේ store name එක, ඒ වගේම mobile number එක, මෙන්න මෙතන ඔයා අප්ලෝඩ් කරන logo එක,
මෙන්න මේ රිටර්න් ඇඩ්‍රස් එක තමයි ඔයා මේ ස්ටෝර් එක හරහා පාසලයක් එළියට යවනකොට ඒකට අපි යොදා ගන්න වේ බිල් එකේ සඳහන් වෙන්නේ මෙන්න මෙතන වා සඳහන් කරන දේවල් තමයි. ඒ නිසා ඔයා සැලකිලිමත් වෙන්න හැම වෙලාවෙම ඔයාගේ ස්ටෝර් එකක් ක්‍රියේට් කරනකොට ඔයාගේ ස්ටෝර් එකට අදාළ දත්ත නිවැරදිව සඳහන් කරන්න. හරි එහෙනම් මම වෙනකොට මේ අදාළ සීළු විස්තර පුරවගෙන තියෙනවා. මට පුළුවන් දැන් මෙතනින් සේව් කියන බටන් එකේ මගේ මුල්ම ස්ටෝර් එක ක්‍රියේට් කරගන්න. right. මේනට මගේ ස්ටෝර් එක මෙතන ක්‍රියේට් ලා තියෙනවා. ඒ වගේම මම ලබා ගන්න පැකේජ් එක අනුව මට තව කොච්චර ස්ටෝර්ස් ක්‍රියේට් කරන්න පුළුවන්ද කියන දේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඕනම අවස්ථාවක ඔයාගේ ස්ටෝර් එකට සම්බන්ධව යම්කිසි වෙනස් කිරීමක් කරන්න ඕන නම් ඔයාලට මෙන්න මෙතන අප්ඩේට් කියන බටන් එකට ගිහිල්ලා මේ සියලුම වෙනස්කම් ඔයාලට නැවත කරගන්න පුළුවන්කම තියෙනවා. මේ වගේ අප්ඩේට් බටන් එකට ඇවිල්ලා ඔයාගේ ස්ටෝර් එකේ නම වෙනස් කරනවා නම්, ඔයාගේ මොබයිල් නම්බර් වෙනස් කරනවා නම් මේ වගේ ඕනම වෙනස් කිරීමක් කළා ඔයාලට මෙතන සේව් කරන්න පුළුවන්කම තියෙනවා. හරි මෙන්න මේ දේ තමයි අපි අපේ ව්‍යාපාරයට සම්බන්ධ අපේ ස්ටෝර් එකක් ක්‍රියේට් කරගන්න. රයිට් එහෙනම් මම යනවා ඩෑෂ්බෝඩ් එකට. හරි ඊට පස්සේ අපිට පුළුවන්කම තියෙන අපේ ස්ටෝර් එකට සම්බන්ධව අපේ ඉන්වෙන්ටරි එක ඇඩ් කරගන්න. හරි එහෙනම් අපි බලමු අපේ ව්‍යාපාරයට අදාළ අපේ ඉන්වෙන්ටරි එකක් මේ සිස්ටම් එක තුළ ඇඩ් කරගන්නේ කොහොමද කියන දේ. right මම යන මෙතන ඩෑෂ්බෝඩ් එකේ තියෙනවා ඉන්වෙන්ටරි යටතේ තියෙනවා ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් right මම මෙතන ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට යනවා මගේ ස්ටෝර්ස් එකට සම්බන්ධව ඉන්වෙන්ටරි මම ඇඩ් කරගන්න. right ඔයා මෙන්න මෙතන ඉන්වෙන්ටරි මැනේජ්මන්ට් වලට ආයම් පස්සේ ඔයාලට මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. මෙතනදී අපි යම්කිසි වෙනස් කිරීම් කීපයක් ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සියලුම වෙනස් කිරීම් කරපු ගමන් මෙන්න මෙතන තියෙන වීඩියෝ ටියුටෝරියල් එකෙන් ඔයාලට අලුත් චේන්ජස් මොනවද කියලා වීඩියෝ එකක් මගින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. right එහෙනම් මම බලමු කොහොමද අපේ ඉන්වෙන්ටරි එක අපි ඇඩ් කරගන්නේ කියලා. right මුලින්ම මෙතන තියෙනවා item code item name කියලා තියෙනවා. ඒ වගේම තියෙනවා description warranty කියලා තියෙනවා. selling price කියලා තියෙනවා. actual price කියලා තියෙනවා. quantity එක තියෙනවා. මෙතන status එක තියෙනවා. active ද inactive ද කියලා. right මෙන්න මෙතන item code item name කියලා කියන්නේ ඔයාගේ ව්‍යාපාරයේ ඔයා අලෙවි කරන භාණ්ඩය ඔයා විසින් හඳුනා ගන්න ආකාරය. සමහර ව්‍යාපාරවල අපි දන්නවා ඒගොල්ලන්ගේ item ඒගොල්ලෝ හඳුනාගන්නේ item code එකකින්. තවත් සමහර ඉන්නවා ඒගොල්ලෝ item name එකෙන් තමයි ඒගොල්ලෝ භාණ්ඩය හඳුනාගන්නේ. තවත් සමහර ඉන්නවා මේ item code එක item name එක කියන දෙකම භාවිතා කරනවා ඒගොල්ලන්ගේ භාණ්ඩ හඳුනා ගැනීම සඳහා. right මෙන්න මෙතෙන්දී ඔයා සඳහන් කරන්න ඕන ඔයා මේ ඇතුළත් කරන්න බලාපොරොත්තු වෙන භාණ්ඩය ඔයා විසින් හඳුනා ගන්න ආකාරය. මොකද මෙන්න මෙතෙන්දී ඔයා හඳුනා ගන්න ආකාරය සඳහන් කරන දේ තමයි ඔයා ඉදිරියේදී මේ ව්‍යාපාරයට සම්බන්ධව අලුතෙන් ලැබෙන පාසල් වලට ඉන්වෙන්ටරි බඩු ඇඩ් කරනකොට ඔයාලට භාවිතා කරන්න වෙන්නේ මෙන්න මෙතෙන්දී ඔයා යොදා ගන්න විදිහ තමයි. right හරි ඒ වගේම තමයි මෙතන තියෙන description and warranty කියලා. මෙතන description එක කියන්නේ ඔයා මෙන්න මෙතන සඳහන් කර භාණ්ඩය මොකක්ද කියන දේ. හේතුව තමයි මෙන්න මෙතන අපි description and warranty යටතේ දාන දේ තමයි ඔයාගේ invoice එකේ ඔයාගේ වේ බිල් එකේ print වෙන්නේ මේ භාණ්ඩය මොකක්ද කියලා ඔයාගේ පාරිභෝගිකයාට නැත්නම් ඔයාගේ courier කම්පැනිට හඳුනා ගන්න ලේසි වෙන්න. ඒ වගේ මෙතෙන්දී ඔයාලට සඳහන් කරන්න පුළුවන් ඔයා විකුණන ඉලෙක්ට්‍රික් භාණ්ඩයක් නම් ඔයාලකට warranty එකක් දෙනවා නම් ඔයාලට මෙතන description එක දාලා ඉවරලා slash එකක් දාලා නැත්නම් කමා එකක් දාලා ඔයාලට දාන්න පුළුවන් මේකට තව warranty එකක් දෙනවා කියලා. හරි ඒ වගේම මෙතන තියෙන selling price එක කියලා කියන්නේ ඔයා මේ භාණ්ඩේ විකුණන මුදල. ඒ වගේම මෙතන තියෙන actual price කියලා මේ actual price කියලා කියන්නේ ඔයා මේ භාණ්ඩය මිලදී ගත් මුදල. නැත්නම් ඔයාට මේ භාණ්ඩේ නිෂ්පාදනය සඳහා වැය වුණු මුදල. ඒ වගේම තියෙන මෙතන quantity කියලා. මෙතන quantity කියලා කියන්නේ මේ භාණ්ඩේ තවදුරටත් ඔයාලගේ කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියන දේ. right මෙන්න මේ ටික දාලා මට පුළුවන් මගේ inventory update කරගන්න. හරි මම මේනකොට භාණ්ඩයේ විස්තර ලබා දීලා තියෙනවා. දැන් මට පුළුවන් මේක save බටන් එකෙන් මේක save කරන්න. right දැන් අපේ මෙන්න මේ එක item එකක් අපි දැන් inventory add කරලා තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් අපේ තියෙන සියලුම භාණ්ඩ මෙන්න මේ විදිහට අපේ inventory add කරගන්න. මේ inventory add කර ගැනීමේ තියෙන විශේෂ වාසිය තමයි ඔයාට එන orders වලට ඔයා භාණ්ඩ නිකුත් කරනකොට ඔයාගේ automatically මෙතන inventory අඩු වෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ කොච්චර stock එකක් තියෙනවද කියන දේ. හරි. මෙන්න මේ විදිහ තමයි අපි
ඉන්වෙන්ටරි එකක් ඇඩ් කරගන්න. ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙන මේකදී ඔයාලට බන්ඩල් ඕඩර්ස් විදියට බන්ඩල් පාසල් විදියට යවන ඕඩර්ස් වලට වෙනම ඉන්වෙන්ටරි ඇඩ් කරන්න ලබා දෙන්න. ඒ වගේම ඔයාලට මේන් ඉන්වෙන්ටරි එකක් පාවිච්චි කරලා සියලුම ස්ටෝර්ස් හැන්ඩල් කරන්න පුළුවන් විදිහේ සිස්ටම් එකක් අපි ළඟදීම ඔයගලන්ට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ සියලුම අප්ඩේට් ආපු ගමන් ඔයාලට මෙන්න මෙතන තියෙන වීඩියෝ ටියුටෝරියල් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ක්‍රියා කරන්නේ කොයි විදිහටද කියන දේ. හරි. එහෙනම් මම යනවා ඩෑෂ්බෝඩ් එකට. එතකොට මෙන්න මේ කරුණ තමයි ඔයා මූලිකවම ඔයාගේ ව්‍යාපාරේ පවත්වාගෙන යන්න ඔයා සිස්ටම් එකත් එක්ක සම්බන්ධ වුණාන් පස්සේ කරන්න ඕන දේවල්. රයිට් ඒ වගේ මම මේ වීඩියෝ සමු ගන්නවා. මෙතනින් පසු ඔයාට ඔයා මේ සිස්ටම් එකේ ලොග් වෙලා ඔයා යන හැම පේජ් එකකදීම ඔයාට වීඩියෝ ටියුටෝරියල් එකක් තියෙනවා. මේ වීඩියෝ ටියුටෝරියල් එක මගින් ඔයාට බලා ගන්න පුළුවන්. ඒ පේජ් එක ඇතුලේ සිදුවෙන්නේ මොන වගේ දේවල්ද සහ ඔයා සිදු කරන්න ඕන කොයි වගේ දේවල්ද සහ ඔයාගේ ව්‍යාපාරය වෙනුවෙන් මේ සිස්ටම් එක සම්බන්ධ වෙන්නේ කොහොමද කියන්නේ ඔයාට මේ වීඩියෝ ටියුටෝරියල් මගින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා.